ආයිමෝන් කියලා පිළිගන්න හැම යාළුවෝ මගේ YouTube channel එකට මම ඔයගොල්ලෝ කියන්නේ ඕගොල්ලෝගේ වාහනයක් හදිස්සි හරි හැප්පුණොත් ඒක ලේසියෙන්ම ගෙදර හදාගන්න කොහොමද කියලා අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ මුලින්ම කරන්නේ හොඳට උතුරලා තියෙන වතුර එකක් අරගෙන මේ ඩෙන්ට් එක තියෙන තැනට දාන්න ඕනේ. මේක තහඩුවක වෙන්න පුළුවන් බෆ් එකට වෙන්න පුළුවන්. මම වැඩිපුරම කියන්නේ මේක බෆ් එකට කරන්න කියලා. මොකද තහඩුවෙන් ගොඩක් වෙලා තහඩුවට වැදලා නිකන් කෙලින් කර ගන්න අමාරුයි. හැබැයි බෆ් එක කරනම් 99%ම කරගන්න පුළුවන්. ඒ වගේම කියනවා මේ ඇත්තට මේ වීඩියෝ එකේ ඉන්නේ මම නෙමෙයි මේ වීඩියෝ කරන්නේ. මොකද මම මේක කරලා try කරලා තියෙනවා. මේක හොඳටම සාර්ථක වෙන වැඩක්. මට ඒ වෙලාව මේක වීඩියෝ කරගන්න බැරි නිසා මම මේ ඉන්ටර්නෙට් එකෙන් ගත්ත වීඩියෝ ගත්තම ඔයගොල්ලෝ පැහැදිලි කරන්න. මේ වගේ ඔයගොල්ලෝ දාලා ප්ලන්ජර්ස් ගන්න තියෙනවා ෆුඩ් සිටි වගේ තැන්වල මේ ප්ලන්ජ් එකක් කරගෙන මෙන්න මේ විදිහට එළියට අදින්න. එතකොට ඩෙන්ට් එක නැතුව යනවා. මේක මේ එළියට අදින්න එක කරන්න තියෙන්නේ හැබැයි තහඩුව වුණොත් තමයි මේ තහඩුව එනවන මම වැඩි හිතන්නේ. මොකද තහඩුව ඇතුළට ගිහලා ගොඩක් වෙලාවට ලොකු තැලීම් ඇති වෙනවා. එතකොට කරන්න අමාරුයි. මේ වගේ ලාවට අදිනුත් විතරයි. හැබැයි බෆර් එක නම් ගොඩක් දුරට සාර්ථක වෙනවා. මොකද බෆර් එක ඇවිල්ලා ෆයිබර් ග්ලාස් වලින් හදන්නේ නැත්නම් ප්ලාස්ටික්. මේවා උණු කරාම එහාට අපිට කැමති විදිහට හදන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලෝ ඉස්සෙල්ලා වගේම හොඳට උතුරු නවතුන එකක් අරගෙන මෙන්න මේ විදිහට බෆ් එකට දාන්න. බෆ් එකට දාලා ඇතුල් පැත්තෙන් බෆ් එක එළියට තල්ලු කරන්න. එතකොට අර තිබ්බ හැලේම ඒ තිබ්බ ෂේප් එකම එනවා. ඔයගොල්ලන්ට මේක එකපාරින්ම තිබ්බ ෂේප් එකට ගන්න බැරි වෙයි. ඒ නිසා දෙපාරක් තුන් පාරක් මේක try කරන්න. එකපාරක් දාලා ටිකක් හදලා එහෙම දෙපාර තුන් පාර try කරනකොට තිබ්බ ෂේප් එකට ගන්න පුළුවන්. මොකද ටිකක් කරනකොට මේක නිමෙන්න නිසා. නැත්නම් ඔයගොල්ලෝ හොට් ගන් එකක් තියෙනවා නම් ගෙදර හොට් ගන් එකක් පාවිච්චි කරලා මේක කෙලින් කරගන්න පුළුවන්, හදා ගන්න පුළුවන්. මොකද ඔයගොල්ලෝ පේන් ෂොප් වලත් අනිවාර්යෙන් පාවිච්චි කරන ගොඩක් වෙලාවට හොට් ගන් තමයි. හොට් ගන් එකෙන් තමයි මේගොල්ලෝ මේක ෂේප් කරගන්නේ. මේ විදිහට ඔයගොල්ලෝ ෂේප් කරගන්න පුළුවන්. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකෙන් තේරුණා කියලා කොහොමද ගෙදරදී මේ වගේ බෆර් එකට හානියක් වුණොත් මේක මේ ඩෙන්ට් එක හදාගන්න කියලා. මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් බලලා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා. මේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම දැනුමක් ලැබුණා මේ වීඩියෝ එක මොකක් හරි මේ වීඩියෝ එක ලයික් එකක් දෙන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම මාව Facebook එකේ ගිහිල්ලා ෆලෝ කරන්න, Instagram එකේ ෆලෝ කරන්න, Twitter සර්විස් එක තියෙනවා. මේ Twitter සර්විස් එක සම්බන්ධ වුණොත් ඔයගොල්ලෝ මම වීඩියෝ එකක් දැම්ම ගමම එන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්න මං උදිත.